සුබ දවසක් කෙල් පිළිගන්න හැමෝම සයිබටෙක් YouTube චානල් එකට අද මේ වීඩියෝකින් කතා කරන්න දන්නේ නෙට්වර්කින් වල කොහොමද නෙට්වර්ක එකක් බිල් කරගන්න කියලා. හරි, නෙට්වර්ක් එකක් කියන්නේ මොකක්ද? නෙට්වර්ක් එකක් කියලා කියන්නේ අපි ළඟ තියෙන ඩිවයිසස්, ප්‍රින්ටර් එකක් හෝ වේවා, PC එකක්, එහෙම නැත්නම් ෆෝන් එකක්, මේ හැම දෙයක්ම එකට සම්බන්ධ කරලා මේවා අතර අපිට තොරතුරු හුවමාරු කරගන්න පුළුවන් විදිහට ඒවා එකට සම්බන්ධ කරගන්න එකට තමයි මේ නෙට්වර්ක් එකක් හදාගන්නවා කියලා කියන්නේ. ඒක තමයි සරලවම මේ නෙට්වර්කින් කියලා කියන්නේ. මේකෙදී අපිට අපේ එක බිල්ඩිනයක් ඇතුලේ අපිට පුළුවන් පොඩි නෙට්වර්ක් එකක් හදාගන්න. ඒ වගේම බිල්ඩින් කිහිපයක් සම්බන්ධ කරලා නෙට්වර්ක් එකක් හදාගන්නත්, ඒ වගේම ඊටත් අමතරව මුළු ලෝකෙටම නැත්තම් රටවල් ගණනාවකට හරියන්න නෙට්වර්ක් එකක් හදාගන්නත් අපිට පුළුවන්කම තියෙනවා. එතකොට අපේ මේ අපි ළඟ තියෙන ඩිවයිස් එකකින් අපිට තවත් ඩිවයිස් එකකට ඉතාමත් පහසුවෙන් අපිට තොරතුරක් හුවමාරු කරගන්න පුළුවන් වෙනවා. මේකෙදී අපි ගෙදරදි නෙට්වර්ක් එකක් හදාගන්න ඉගෙන ගන්න කෙනෙක්. ඒ කියන්නේ අපි නෙට්වර්කින් ඉගෙන ගන්න කෙනෙක් විදිහට අපිට නෙට්වර්ක් එකක් හදලා බලන්න නම් අනිවාර්යෙන් හાર્ඩ්වෙයාර් ඩිවයිසස් ඕන වෙනවනේ. මොකද නෙට්වර්ක් එකක් කියන්නේ අපි අපේ ඩිවයිසස් එකට කනෙක්ට් කරගන්න එකනේ. ඒ නිසා අපිට PCs නැත්නම් ඊට පස්සේ ස්විචස්, රවුටර්ස්, ඊට පස්සේ ඒවා කනෙක්ට් කරගන්න කේබල්ස්, මේ හැම දෙයක්ම ඕන වෙනවා මේ නෙට්වර්ක් එකක් හදාගද්දි. එතකොට ඒත් අපිට ඒ දේවල් එහෙම ගන්න බැහැනේ. අන්න ඒ නිසා අපිට පුළුවන් ඒක වර්චුවලි, ඒ කියන්නේ සොෆ්ට්වෙයාර් එකක් භාවිතා කරලා ඒ වගේ නෙට්වර්ක් එකක් හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඒ වගේම අපිට ප්‍රැක්ටිකලි ඒ වගේ නෙට්වර්ක් එකක් අපිට හදාගන්නත් පුළුවන්. ඒ සඳහා අපිට තියෙන හොඳම සොෆ්ට්වෙයාර් එක විදිහට අපිට Cisco පැකට් ට්‍රේස් එක භාවිතා කරන්න පුළුවන්. ඒක ඔයාලට Cisco වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ තියෙන Cisco වෙබ්සයිට් එක මේකට ගිහිල්ලා පැකට් ට්‍රේස් කියලා Google එකේම සර්ච් කරන්න Cisco පැකට් ට්‍රේස් කියලා. එතකොට මෙන්න මේ සයිට් එක ඔයාලට එනවා. මෙතෙන් ඔයාලට ලොගින් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන් ලොගින් වෙලා එහෙම නැත්නම් ඔයාලට මේකේ account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් sign up වෙලා මේකේ account එකක් හදාගන්න. ඔයා හරියට account එක හදාගෙන ඔයාගේ email එක verify කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ඔයාගේ profile එකට යන්න පුළුවන්. මෙතන ඔයාලට මේ උඩ තියෙන මේ resources කියන කොටසේ මේ download packet trace කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට packet trace එක download කරගන්න හැකියාව තියෙනවා. මෙතනදී ඔයාලට මේ packet trace එක run කරන්න මෙන්න මේ requirements ටික තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ packet trace එක ඉතාමත් පහසුවෙන් ඔයාගේ computer එක තුළ හෝ PC එක තුළ run කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට Windows desktop version 8.1.1 English version එක 64 bit or 32 bit වලින් download කරගන්න පුළුවන්. ඔයාගේ OS එක අනුව. OS එක download කරන් install කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ Cisco packet trace එක. මෙතනදී ඔයාලට ගොඩක් පහසුවෙන් ඔයාගේ network එකක් හදාගන්න හැකියාව තියෙනවා. ඔයාලට මෙතන ඉස්සෙල්ලාම මම මේකේ තියෙන options ගැන පැහැදිලි කරලා දෙන්න. මෙතන මේ පල්ලෙහා තියෙනවා networking devices කියලා. මේ networking devices වල තමයි switches, routers, ඊට පස්සේ hubs, wireless devices, security, WAN emulation, මේ දේවල් ටික මෙන්න මේ networking devices වල තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට ඔයාගේ network එකට router එකක් ඕන වෙනවා නම් ඔයා අනිවාර්යෙන් මේ networking කියන එකට ගිහිල්ලා මෙතන මේ routers කියන click කරලා මෙන්න මෙතනින් ඔයාලට අවශ්‍ය router type එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම 1841 router එක ගන්නවා නම් මේක අරගෙන මෙතන ගිහලා දැම්මහම ඒ router එක ඔන්න place වුණා. ඒ වගේම ඔයාලට මේක අයින් කරගන්න ඕන. ඒ කියන්නේ මේ router එක ඔයාලට අයින් කරගන්න ඕන නම් මෙන්න මෙතන මේ තියෙන කතරයක් එක්ක තියෙන මෙන්න මේ කොටස මේක click කරන්න බටන් එක. ඒ click කරලා අවශ්‍ය ඔයාලට අයින් කරගන්න අවශ්‍ය කරන device එක උඩ ගිහිල්ලා click කරන්න. එතකොට ඒක අයින් වෙනවා.
ඩීඩ් රවුටර් to yes මේක ඩීඩ් කරන්න කියන ඩීඩ් කියන ක්ලික් කරන්න. එතකොට ඩීඩ් වෙනවා. ඒ වගේම ඔයාට end devices ඒ කියන්නේ ඔයාගේ PCs ඊට පස්සේ laptops වගේ දේවල් තියෙන්නේ මේ end devices වල. මෙතනින් ඔයාට මේක හරහා PC laptop servers වගේ දේවල් ගන්න පුළුවන්. printers TVs phone හැමදේම මේ home කියන එක මේ home devices වලට ගන්න පුළුවන්. ඒ කියන්නේ buffers වගේ දේවල් තියෙනවා. මේ බැටරියක් Bluetooth speaker එකක් home speaker එකක් මේ වගේ දේවල් මෙතනින් ගන්න පුළුවන්. අපිට networking වල ගොඩක්ම වැදගත් වෙන්නේ මේ network devices වල තියෙන router එකයි switch එකයි ඒ වගේම end devices වල තියෙන PC laptop server මෙන්න මේ ටික තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ network එකක් හදද්දී. ඊට පස්සේ මෙන්න මෙතන මේ connections කියන එකට ගියාම මේ තියෙන්නේ අපි අපේ devices එකිනෙකට connect කරගන්න භාවිත කරන cables වර්ග. මෙන්න මේ කේබල් එක ඔටෝමැටිකලි කියන්නේ ඔයා එක ඩිවයිස් එකකින් ඉඳන් තව ඩිවයිස් එකකට කනෙක්ට් කරන්න ඕන කේබල් එක හරියට දන්නේ නැත්නම් ඔයාට මේකෙන් මේක ක්ලික් කරලා ඔයාට පුළුවන් මේ දෙක කනෙක්ට් කරන්න. එතකොට ඔටෝමැටිකලි අවශ්‍ය අදාළ පෝට් එකට ගැලපෙන ඒ කේබල් එක ඔටෝමැටිකලි සිලෙක්ට් වෙලා ඒකට ඇප්ලයි වෙනවා. ගොඩක් වෙලාවට අපි එකම ඒ කියන්නේ same devices නම් ඒ කියන්නේ හිතන්න routers දෙකක් එකට කනෙක්ට් කරනවා කියලා. එතකොට අපි use කරන්නේ මෙන්න මේ copper crossover cable එක. ඒ වගේම අපි රවුටර් එකක් සහ ස්විච් එක කනෙක්ට් කරනවා නම් අනිවාර්යයෙන් මෙන්න මේ copper straight through cable එක තමයි use කරන්නේ. ඒ වගේම මෙන්න මේ console cable එක use කරනවා අපි රවුටර් එකක් අපේ PC එක හරහා දැන් ඔයාලා දන්නවා අපි මෙතන ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් අපි රවුටර් එකක් ඒක අපි ප්‍රෝග්‍රෑම් කරන රවුටර් එකක්. ඒ කියන්නේ ඒක ඇතුලේ කොහොමද security එන විදිහ ඒ වගේම PCs කොහොමද අනිත් network එක connect කරගන්න ඒ අවශ්‍ය කරන commands වලින් අපි ඒ router එක program කරගන්නවා. ඒ program කරන එක අපිට router එක හරහා මෙහෙම මේකේ කරන්න පුළුවන් වුණාට ඇත්තම router එකක අපිට ඒක කරන්න බෑ. මොකද ඇත්තම router එක මේ වගේ interfaces නැහැනේ. router එකක් කියන්නේ නිකන් hardware device එකක්. එතකොට අපිට PC එකක් ඕන වෙනවා මේ router එක configure කරගන්න. හරිම වචන තමයි configure කරගන්න එක program කරනවා කියන එකට වඩා ඒ router එකක් configure කරගද්දී අපිට පුළුවන් router එක අපේ computer එකට connect කරගෙන තව ඔයාලට දන්නවද දන්නේ නැහැ තියෙන softwares putty කියලා putty කියන software එක පාවිච්චි කරලා අපිට පුළුවන් router එකක් අපේ computer එක හරහා program කරගන්න configure කරගන්න. එතකොට ඒ router එක PC එකට connect කරගන්න තමයි මෙන්න මේ console cable එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ router එකේ තියෙනවා console port කියලා එකක්. ඒ console port එකට අපිට මේ කේබල් එක කනෙක්ට් කරලා අපේ PC එකට කනෙක්ට් කරගත්තාම අපිට අපේ PC එකෙන් අර putty කියන software එක හරහා මම ඔයාලට putty එක පෙන්වන්නම් මෙතන. මේ තියෙන මේ putty කියන software එක මෙන්න මේක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ PC එක හරහා router එක configure කරගන්න. ඒ වගේම මෙතනදී තවත් ඔප්ෂන්ස් විදිහට බැලුවොත් මෙන්න මෙතන මේ අයිකන් එකෙන් පුළුවන් අපිට නෝට් එකක් දාගන්න. ඒ කියන්නේ මේක ක්ලික් කරලා මෙතන ටයිප් කරලා මේ විදිහට අපිට නෝට් එකක් දාගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මෙතන මේ ඔප්ෂන් එකෙන් අපිට පින් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මොකක් හරි නෙට්වර්ක් එකක් හදලා ඉවර වෙලා ඒ නෙට්වර්ක් එක වැඩ කරනවද කියලා බලන්න. එක කම්පියුටර් අපි එක කම්පියුටර් එකකින් තවත් කම්පියුටර් එකකට පැකට් එකක් යවනවා. ඒ කියන්නේ ඔයාලා දන්නවා නෙට්වර්ක් එකක් කරා ගොඩක් වෙලාවට පැකට්ස් යනවා. ඒ කියන්නේ අපි වෙබ් බ්‍රවුස් එකකට හරහා මොකක් හරි සර්ච් කරත් ඒකෙන් පැකට්ස් තමයි මේ එහෙට මෙහෙට ඒ කියන්නේ යන්නේ. ඒ පැකට් එකක් අපිට පුළුවන් කම්පියුටර් එකකින් තවත් කම්පියුටර් එකකට යවලා බලන්න ඒක වැඩ කරනවද කියලා. ඒ කියන්නේ ඒ පැකට් එක අනිත් කම්පියුටර් එකට ගියාද කියලා බලන්න පුළුවන් මෙන්න මේ පැකට් එක මෙතනින් සෙන්ඩ් කරලා. ඊට අමතරව වැදගත් දේවල් ගත්තොත් මෙන්න මෙතන ටයිම් එක. මේ ටයිම් එක අපිට මෙන්න මේකෙන් ෆෝවර්ඩ් යවන්න පුළුවන් ඉස්සරහට. ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි රවුටර් එකක් කන්ෆිගර් කරනවා කියලා. රවුටර් එකක් කන්ෆිගර් කරද්දී රවුටර් එකක් තවත් රවුටර් එකක් එක්ක කනෙක්ට් කරලා ඒක අවශ්‍ය කමාන්ඩ්ස් දීලා කන්ෆිගර් කරාට පස්සේ ටික වෙලාවක් යනවා මේ රවුටර් එක ඇතුලෙන් ඒක හරියටම අයිඩෙන්ටිෆයි කරගෙන ඒ කමාන්ඩ් එක හරියටම රන් වෙන්න. එතකොට ඒක අපි ටිකක් වෙලා බලන් ඉන්න වෙන නිසා අපිට පුළුවන් මෙන්න මේ ෆෝවර්ඩ් මේක ටිකක් යවලා ටයිම් එක ඒක ඉක්මනින් කරගන්න. අන්නේ දේවල්වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන අන්ඩෝ එකයි රීඩෝ එකයි තියෙනවා. අන්ඩෝ එකෙන් පුළුවන්
එකට එකක් අනි පැත්තර පිටිපස්සර ගන්න කියන්නේ නොකල විදිහට ගන්න රීඩු කන්න පුළුවන් අපිට ඒ අපහු ගන්න අවශන රීඩුවකින් අපහු ඒක ගන්න පුළුවන් ඒටික තම මෙතන වැදගත් වෙන්නේ ඊට අමතර ඔයාලා අමින්න මෙතන නෙට්වක් ඩිවයිස එකක් අරගෙන ඒ අපි මෙ දම්මට පස්සේ මෙතන් මේ රවුට නේම් එක ඒවගේම අපි මේකින් තව රවුට එකක් අරගෙන මේ දෙක කනෙක්ට් කරොත් එහෙම මේ කනෙක් කරොත් එහෙම මෙන්න මේ වගේ පෝට් නම්බර එක මේ අපි කනෙක් කරලා තියෙන මොකක්ද කියන පෝට් එක ඒ දේවල් බලා ගන්න අවශ්‍ය නම් ඒකට පුළුවන් මේ ඔප්ෂන්ස් වලට ගිහිල්ලා මේ ප්‍රෙෆරන්සස් කෙනට යන්න මෙන්න මෙතන show device model label ඊට පස්සේ show device name label ඊට පස්සේ always show port labels in logic workspace ඒ කියන්නේ අර පෝට් එකේ නම්බර එක ඒ වගේම ඩිවයිස් එකේ නම්බර එක මොඩල් නම්බ එක ඒ ඔක්කොම දෙවල් පෙන්න්න පුළ මෙන්න මේ ටික්ස් ටික දාගත්තාම ඔදිට තමයි තින් ඊට පස්සේ දැන් මගේ ගත්තතේ මගේ මේ පිසි එකේ ස්ක්‍රීන් එක මගේ පොඩි මොකද මේ මම පාචික නොට්බුක් එකක් ඒ නිසා මේක චුට්ටක් කර ෆොන්ට පොඩක් වැඩි එතවට මම ඩිස්පේ සයිසක පොඩක් අඩුකරොත්තේ මේක පේෙන් නැතිවෙන නිසා තම මේ ගන්ට හදර තියන්නේ ඔවිදිර තමයි මේ පැකට්වේස එකේ වැඩ මේකන්නේ මේක තියෙන ඔප්ෂන් සෝවිදිර තමයිට පෑ බලාගන්න පුළුව ඊළඟ විඩියෝකෙන්ම පෙන්න්නම් පොඩි නෙට්වකයක් හදලා ඒ කොහොමද කරන්න කියලා හැනම් වාට පුල මේක ඩවන්ලෝඩ් කරම් මේටික චුටක් බලන්න එතකොට තේරෙයි මේකින් මොනගේ දෙවල් කරන්න පුළුවන් කියලා එනම් අදර විඩියක නවත්තනවා හැමෝටම සුබ දවසක්